මම නැචරලි ලිමිට් පුෂ් කරන චරිතයක් කෙනෙක්. ෆිට්නස් ෆීල්ඩ් එකේ දැන් මම අවුරුදු 25 කට වැඩි. ෆන්ක්ෂනල් හයි ඉන්ටෙන්සිටි ට්‍රේනින් පැත්තට තමයි මං ගොඩක්ම තියෙන්නේ, මූව්මන්ට්ස් පැත්ත. ලොං ඩිස්ටන්ස් එන්ඩියුරන්ස් ස්පෝට් කියන එක මට අලුත් දෙයක්. මම රනින් පැත්ත කරලා තියෙනවා. ඒ වුණාට ඒක ෂෝට් ඩිස්ටන්ස්. මම විශේෂයෙන් ඒ චැලෙන්ජ් එකට ආස හිතුණා. මේ පළවෙනි පාරම අයරන් මෑන් එකට සහභාගී වෙනවා. පහුගිය මාස දෙකේ මම තමයි හරියටම අයරන් මෑන් එකට ට්‍රේනින් කරන්න පටන් ගත්තේ. ලොකු එක්ස්පීරියන්ස් එකක් හම්බුණා. ඒ කියන්නේ අලුත් අත්දැකීම්, ලොකු චැලෙන්ජ් එකක්. එතකොට බොඩි එක ඇඩැප්ට් වෙන විදිය වෙනස් වුණා. මම සාමාන්‍ය ස්ටබන් කැරක්ටර් එකක්. ඒ කියන්නේ මම දේවල් ඕවර් ද ලිමිට් පුෂ් කරන කෙනෙක්. මං හිතන්නේ මගෙන් ක්ලයන්ට්ස්ලට ලොකු හොඳ දෙයක් හම්බෙන්න හේතුව මම එහෙම පුෂ් කරලා සමහරවිට අවස්ථා තියෙනවා මට වරදින වෙලාවල්. පුෂ් කරලා බ්‍රේක් ඩවුන් වෙන අවස්ථා, ඉන්ජරි වෙන අවස්ථා. මං හිතන්නේ ඒ හින්දා තමයි මට සාමාන්‍යයෙන් ක්ලයන්ට් කෙනෙක්ට මගේ එක්ස්පීරියන්ස් එක්ක ඒගොල්ලන්ව හරි පැත්තට යොමු කරන්න පුළුවන්. මම නැචරලි ලිමිට් පුෂ් කරන චරිතයක් කෙනෙක්.